අර කිව්වා පමණයි ඔබ අනිත් පිටිකරුවන්ගේ නම. යළිත් වේගවත් පහරක් ඇතුළට ලකුණු 6ක්. සියලු තැනක වැදුණා. යළිත් පෙර පරිදිමයි එය ඉතාමත් වේග තවත් ලකුණු 6ක්. ලස්සනට ඔෆ් ඩ්‍රයිව් පහර එල්ල කරමින් අවසන් පන්දු වරේ ප්‍රථම පන්දුව. ඔවුන් සඳහා යළිත් ලකුණු 6ක්. එය හිතා ගන්නටත් බැහැ. අද දසුන් ශානක රංගිරි දඹුලු ජාත්‍යන්තර ක්‍රීඩා කූටයේ හතර දිග් භාගයකම පාකිස්තාන් පන්දු යවන අවතක්සේරුවට ලක් කරමින් ප්‍රහාරය එල්ල කරන ආකාරය අපිට දකින්නට ලැබෙනවා. දසුන් ශානක යළිත් ඒ උඩ පන්දුවක් ඇදී දැන් මෙතෙක් ඇදී ලකුණු 6ක්. එයත් ලකුණු 6ක්. ඔව් වෛද්‍යක පන්දුවක් යා. නමුත් පිටිකරණය සාර්ථකයි. ඉන් ද ගැප් පහසුවෙන්ම තවත් ලකුණු 6ක් ලබා ගැනීමට සමත් වෙනවා. එය ස්ක්වයර් ලොෆ් කිරීමක් කරන්නේ පන්දුව කෙලින්ම පිට පිට.